අයිබෝවන් ඉතා අඩුම මුදලට විකුණන පර්චෙස් 40ක ඉඩමක් ගැන විස්තර කියන්න. අද මම ඇවිත් ඉන්නේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පොල්පිතිගමට. ලංකාවේ සෑම ප්‍රදේශයකින්ම විකුණන ඉඩම් නිවාස පිළිබඳ තොරතුරු දිනපතාම පොඩිමල්ලිට ලැබෙනවා. ඒ අතරින් විශේෂයි මාසික වාරික වශයෙන් ගෙවා මිලදී ගන්න පුළුවන් ඉඩම් නිවාස සහ ඉතා අඩු මුදලට විකුණන ඉඩම් නිවාස ඒ පිළිබඳව තොරතුරු ඇතුළත් වීඩියෝ මම දිනපතාම ඔයා වෙනුවෙන් අරගෙන එනවා. දැන්ම පොඩිමල්ලි YouTube නාලිකාව subscribe කරගන්න. ඔයාට වටිනා ඉඩමක් නිවසක් ඉතා ලේසියෙන්ම සොයාගන්න පුළුවන්. ඔයාගේ ඉඩම නිවස විකුණන්න පුවත්පත්වල වෙබ්සයිට් වල දැන්වීම ප්‍රචාරය කරනවට වඩා YouTube හරහා ඉතා ඉක්මනින් ඔයාගේ ඉඩම නිවස විකුණගන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න පොඩිමල්ලිට ඇමතුමක් දෙන්න. අද අපි බලන්න යන මේ ඉඩම පර්චේස් 40ක්. ඒ කියන්නේ අක්කර කාලක්. මේ අක්කර කාලට බලපත්‍ර ඔප්පුවක් තියෙන්නේ. සම්පූර්ණ මේ ඉඩමේ නීත්‍යානුකූල අයිතිය නීතිඥයෙකු හරහා ඔයාගේ නමට පැවරීම ඔප්පුවකින් පවරනවා. ඊට පසුව ප්‍රාදේශීය ලේකම් කාර්යාල හරහා ඔයාට මේ ඉඩමට ඔප්පුවක් ලබා ගන්න පුළුවන්. කුරුණෑගල මඩගල්ල ප්‍රධාන පාරේ ඉඳලා හරියටම කිලෝමීටර 1ක් ඇතුළට වෙන්න තමයි මේ ඉඩම තියෙන්නේ. ඉඩමට එන්න අඩි 15ක ගුරු පාරක් තියෙනවා. ඉඩමේ ඉඳලා හරියටම පොල්පිතිගම නගරයට කිලෝමීටරයයි තියෙන්නේ. මඩගල්ල නගරයට කිලෝමීටර 3යි, කුරුණෑගලට කිලෝමීටර 29ක් තියෙනවා, ඉබ්බගමුවට කිලෝමීටර 19යි, මහවට කිලෝමීටර 12ක් තියෙනවා. මේ හිමිකරු දැනට මේ ඉඩමේ පොල් වගා කරන්න කටයුතු සූදානම් කරලා තියෙන්නේ. ඊට අමතරව කජුගස් දෙකක් තියෙනවා මේ ඉඩමේ. නිවසක් තනන්න ගෙපල සුද්ධ කරලා තියෙනවා. ඊට අමතරව ටොයිලට් වල හාරලා තියෙනවා. ඉඩම ළඟටම විදුලිය ඇවිත් තියෙන්නේ. ඊට අමතරව ඉතා ලේසියෙන්ම නල ලිදක් හාර ගන්න පුළුවන්. ඉඩමේ මායින් ඉතාමත්ම නිරවුල්. මායින් කණු දාලා මායින් නිරවුල් කරලා තියෙනවා. ස්වාභාවික විපත් හෝ වනසතුන්ගෙන් කිසිම කරදරයක් නැති ඉතාමත් නිෂ්කලංක නිදහස් පරිසරයක තියෙන ඉඩමක්. මේ ඉඩමේ ඉඳලා පොල්පිතිගම නගරයට කිලෝමීටරයයි. පොල්පිතිගම නගරයේ ජනප්‍රිය පාසල්, පන්සල, ඒ වගේම රෝහල, බැංකු, පුට්සිටි සුපර් මාකට් මේ සියල්ලක්ම පොල්පිතිගම නගරයේ තියෙනවා. පදිංචියට වගේම වගා කටයුත්තකටත් ඉතාමත්ම සුදුසු මේ තැනට මේ පර්චේස් 40 ඉඩමට මේ හිමිකරු කියන්නේ ලක්ෂ පහමාරක් කියලා. ඉතාමත්ම ලාභදායි තැනක්. නීත්‍යානුකූලවම පැවරීම් කටයුත්ත කරගන්න පුළුවන් නිසා මේ ඉඩම ඔයාට ඉතාමත්ම ලාභයි. අද කාලේ මේ මුදලේ හැටියට ලක්ෂ පහමාරකට මේ වගේ තැනක් ඉතාමත්ම ඉහෙලින්ම වටිනවා. මේ ගැන වැඩි විස්තර දැනගන්න පොඩිමල්ලිට ඇමතුමක් දෙන්න. මට පුළුවන් ඔයාට උදව් වෙන්න මේ ඉඩම මිලදී ගන්න. ගොඩක් ස්තුතියි. පරිස්සමින් ඉන්න ඔයාට තෙරුවන් සරණයි.